අපිට අවශ්‍ය වෙලා තිබෙන්නේ ජනතාවගෙන් දේශපාලන බලය ඉල්ල ගන්න. ඉතින් ඒ සියරම ඉවසා දරාගෙන අපි අපේ කොහොමද? එහෙනම් ස්වදේශී ඔරිජිනල් කොහොඹම තමයි. කොළඹ තත්ත්වය මොකද? අභියෝග රසක් මැද්දේ තමයි අපිට මේක කරන්න වෙලා තියෙන්නේ. විශාල මුදල් ප්‍රමාණයක්, සම්පත් ප්‍රමාණයක් වැය කරනවා. ඇතැම් දේශපාලන පක්ෂ, විශේෂම බලයේ ඉන්න දේශපාලන පක්ෂ විශාල විදියට රාජ්‍ය බලය භාවිතා කරමින් සිටිනවා තමන්ගේ මැතිවරණ ව්‍යාපාරය සඳහා. ඉතින් ඒ සියරම ඉවසා දරාගෙන අපි අපේ පක්ෂයට තිබෙනවා දෙවන්ත දේශපාලන නෙට්වර්ක් එකක්. ඒ නෙට්වර්ක් එකත් එක්ක අපි අපේ කැම්පේන් එකේ වැඩේ කරගෙන යනවා. මොන වගේ අභියෝගයක් වෙයිද දැන් මේ විශේෂයෙන්ම මේ බොහෝ දෙනා උත්සාහ කරනවා විපක්ෂයේ බලය ගන්න. දැන් ඔබතුමාලටත් සැලස්මක් ඇත්තේ විපක්ෂයේ බලය ගන්නද ආණ්ඩුවේ බලය ගන්නද? අපිට අවශ්‍ය වෙලා තිබෙන්නේ ජනතාවගෙන් දේශපාලන බලය ඉල්ල ගන්න. ඒ කියන්නේ දේශපාලන බලය කියලා කියන්නේ පාර්ලිමේන්තුවේ වම් පැත්තේ වාඩි වෙනවද, දකුණු පැත්තේ වාඩි වෙනවද, එහෙම නැත්නම් ඡන්දෙ දිනනවද, පරදිනවද කියන එකට වඩා අපිට ඔබට මතක නම් අපි 2015 පස්සේ අපි ඡන්දෙ පෙරදිලා තියෙද්දි මේ රටේ ජනතාවගේ දේශපාලන බලය තිබ්බේ අපිට. අද ජනාධිපතිතුමා 142ක් අරන් ආණ්ඩුව කරත් ජනතා බලය තියෙන්නේ අනිත් පැත්තේ 158. ඒ නිසා වැදගත් වෙන්නේ ජනතා අභිලාෂයන් නියෝජනය කරනවද නැද්ද කියන එක පොදු ජන පෙරමුණ විදිහට. අපේ හැමදාම අරමුණ තිබ්බේ ජනතා අභිලාෂය, රටේ අභිලාෂයන් නියෝජනය කරන බලය අපිට ලබා ගැනීම. ඒක අපි මේ මැතිවරණයෙන් පස්සෙත් කරනවා.